මගේ කමගේ මහත්මිය සුදානම් ඉන්නවද ලස්සනක් කමක් කරන්න අයිබෝවන් සුබෝදෑසනක් සුබෝදෑසනක් කවදාවත් ගන්න අයිබෝවන් ලස්සන නිර්මාණයක් තියෙනවා මායා ජානීගාව මේ නිර්මාණය දකින ගමම අපි කියමු නිර්මාණයට අවශ්‍ය දේවල් මොනවද නිර්මාණය කරන්නේ කොහොමද කියලා අපිට ඒකම කියන්න පුළුවන් අද අපි කරන්නේ බ්‍රසීලියන් එම්බ්‍රොයිඩරි කියන ක්‍රමයේ බ්‍රසීලියන් එම්බ්‍රොයිඩරි අපි කලින් නොඑක් මහුම් ක්‍රම උගන්වලා තියෙනවාද මේ මහුම් ක්‍රමය අපි කලින් කරලා නැහැ මේක තවත් ඒ කියන්නේ විවිධ මහුම් ක්‍රම රාශියක් තියෙනවා බ්‍රසීලියන් එම්බ්‍රොයිඩරි ක්‍රමයට මේකත් අපිට මල් විතරක් නෙමෙයි නොඑක් දේවල් මහ ගන්න ගැළපෙන තවත් එක මහුම් ක්‍රමයක් අපි මේක නිර්මාණය කරන අවශ්‍ය උපකරණ මොනවාද මොනවාද අවශ්‍ය කරන නූල් වර්ග ඉදකට මොනවාද භාවිත කරන්න අපි සියලුම තොරතුරු සඳහන් කරමු දැන් මේ මල මම කුෂන් කවර් එකට මහලා තියෙන්නේ නමුත් ඒක කුෂන් කවරයක්ම විය යුතු නැහැ ඕකෝන මේසෙරෙද්දා කැඳරෙද්දා කැඳුමක් ඕනෑම දෙයකට කරගන්න පුළුවන් දැන් කුෂන් කවරයක් කරනවා නම් අපි කුෂන් කවරේ ප්‍රමාණයට ඉස්සෙල්ලාම රෙද්ද කපා ගන්න ඉතින් රෙද්ද දැන් මම පාවිච්චි කරලා තියෙන ලිනන් නමුත් ලිනන්ම විය යුතු නැහැ ඕනම ඕනම බ්‍රසීලියන් embroidery අපිට කැමති ඕනම එක දෙයක් ඕනම රෙද්දක් පාවිච්චි කරන්න පුළුවන් කපු වෙන්න පුළුවන් ලිනන් වෙන්න පුළුවන් පොලියෙස්ටර් වෙන්න පුළුවන් ඕනම රෙද්දක් වර්ණයත් එහෙමයි එකම දේ වර්ණය අනුව අපේ මල අපි පරිස්සමෙන් කරගන්න ඕන දැන් මේ සඳහා පිටපත් කිරීමක් අවශ්‍ය වෙනවා අපි ආරම්භ කරමු කොහොමද කියලා දැන් මේකදී බ්‍රසීලියන් දැන් මේ embroidery මේ මලම මැසීමේදී ලොකු පිටපත් කිරීමක් අවශ්‍ය නැහැ ඒ කියන්නේ අපි අර ඒ කොක්කෙන් කොක්ක එහෙම අඳින්නේ නැහැ අර මලේ රවුම පමණක් ඇඳ ගන්නවා මේක පේනවද දන්නේ අපි මේ පැත්තෙන් අපි හොඳට පේනවා මෙහෙම මෙහෙම නිකන් පොඩි කව එයක් වගේ එකක් විතරයි ඇඳගන්නේ. මොකද එතන ඉඳන් තමයි අපි මෙහෙම කරගෙන යන්නේ. ආරම්භ කරන්න. ඔව්. මේ නටු ඇඳගන්න ඕනේ. නටු සහ කොළ ඇඳගන්න ඕනේ. අර මල සඳහා මෙහෙම කෙටි මේක. එතකොට ඔබ බලාගෙන දැන් මෙතන සදහන් කර අලුත් මෙහෙම ක්‍රමයක් කියලා ඔබ අපිත් එක්ක මේක තේරලා මේ වැඩ කටයුතු කරනවා කියලා අපි දන්නවා. එහෙමනම් අපි ආරම්භ කරමු. දැන් මෙතන අපි කපු කැරලි නූල් පාවිච්චි කරන්නේ. මේකෙදි මම 6 පටම කපු කැරලි නූලක් ගත්තම ඒකේ ඉන්නේ 6 පටක්. ඔව්. ඒතොර අපි මුගක් වෙලාවට අපි පාවිච්චි කරන දෙපට තුන්පට ඒ වගේ. දැන් මෙතනදී මේක නූල 6 පටම පාවිච්චි කරනවා. ඉඳි කටුව මේ වගේ ලොකු ඉඳි කටුව. මේ වගේ මේක බ්‍රසීලියන් embroidery සඳහා අපි පාවිච්චි කරන ඉඳි කටුව. මේ වගේ ලොකු ඉඳි කටුවක් අපි ගන්නවා. හොඳයි. මේ වගේ විශාල ඉඳි කටුවක්. මේක දිගයි පොඩ්ඩක් මහතයි. දැන් අපි මේක එක මෙහොමක් දැන් අර මෙහෙම කවාකාර හැඩේ ඇඳගෙන තියෙන දැන් අපි මේ එක පෙත්තක් තමයි කරන්නේ. ඒතර මේ කොනේ ඉඳි කටුව ගත්තා. ඊළඟට මෙතනින් පොඩ්ඩක් දැන් අපිට අර රවුම් හැඩේ අවශ්‍ය තැනේ පිටතට ගත්තා. ඊළඟට නැවත අපි අර එක කොනකින් තමයි ආරම්භ කරන්නේ එක කොනකින්. දැන් මේ වගේ මහලා අපි මෙහෙම පොඩි කර්බ් එකක් තියාගන්න. මෙහෙම එකක් ගන්නවා. ඊට පස්සේ නැවත ආපහු එම විදිහටම ඒ ගානටම ආපහු අර කලින් තැන්ම ඉදි කටුව ගහනවා. මෙතනින්ම නැවත ගන්නවා. එක පෙත්තක් නෑ ජාන්නේ මේ වගේ පෙත්තක් උඩ
කුඩ පෙත්තක් තමයි තියෙන්නේ. හැබැයි සෑහෙන්න කාලය ප්‍රමාණවත් ගත වෙනවා. කාලයක් ගත වෙනවා. ඔව් මේක කාලයක් ගත වෙනවා නූලුත් සෑහෙන්න යනවා. මොකද මේක පරිස්සමෙන් කරන්න ඕන. කරන්න. අපි මේ ආකාරයේ බොහෝ වැහුම්කම යම් යම් නිර්මාණවලදී ඉතාම හොඳින් මෙතුමිය පෙන්වලා තියෙන හැබැයි මේ වැහුම් ක්‍රමයේ කරන පළවෙනි වතාවේ මේක අපි කරලා නැහැ. මේ මේ බැලුවහම මේ වගේ වෙන වැහුමක් තියෙනවා කාස්ටෝන් කියලා. ඒක වෙනස්. ඒක කරන ක්‍රමයක වෙනස්. අපි ලොකුට මහන්න වෙන එහෙම හොඳට මතකයි නේද ආචාර්ය? දැන් අර පස්සු බිම ගත්තා. දැන් මෙතුමිය සඳහන් කරා ටිකක්. හැබැයි මේක අපිට දැන් දැනෙන